මීට් අයිටම්ස් වගේම සී ෆුඩ් උත් හොඳට මික්ස් වෙලා තියෙන නාසි ගුරන් එකක් තමයි අද වීඩියෝ එකෙන් අපි ඔයගොල්ලන්ට ගෙනෙන්නේ. මේ කළුතර අර්බන් ටේස්ට් එක. හොයාගන්න ලේසි කළුතර කීල්ස් එක ඉස්සරහමයි තියෙන්නේ. නාගොඩ හොස්පිටල් එකට වගේම කටුකුරුන්ද රේසින් ට්‍රැක් එකට ළඟ බලගයි. අර්බන් ටේස්ට් එකේ තියෙනවා සුපිරිම නාසි ගුරන් එකක්. චිකන්, ෆිෂ්, බීෆ්, ඉස්සෝ දැල්ලෝ වගේ සී ෆුඩ් වගේම මීට් අයිටම්ස් උත් ගොඩාක් මේකට මික්ස් වෙලයි එන්නේ. ඒ වගේම egg, cucumber, pineapple, චොප්සි, sauce, chilli paste එහෙමත් එනවා. අර්බන් ටේස්ට් එකේම හදන hot brownie with ice cream උත් තියෙනවා. මාරම රහයි, මං ඒකකුත් ගත්තා. ඒ වගේම මේ නාසියට ගැලපෙන්න මං පෝටලේ එකකුත් ගත්තා. ෆැමිලි ෆ්‍රෙන්ඩ්ලි ඩයිනින් ඒරියා එකක් තියෙන හැමදේම පිළිවෙලට නිසි කළමනාකාරීත්වයෙන් තියෙන නිසා ඕගලන්ට අර්බන් ටේස්ට් එකේම හොඳට කෑම රස විඳින්න පුළුවන්. ඉතින් මේ නාසි එකේ පෝෂන් සයිස් එක ගැන කිව්වොත් එහෙම මේකට එග් එකක් එනවා වගේම නාසි ගුරන් එක හොඳට වෙජිටබල්ස් එහෙම මික්ස් වෙලා හොඳට රහට තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පේන ප්ලේට් එකක් දාගත්තට පස්සේ තව ඩිෂ් එකේ තව ගොඩාක් ඉතුරු වෙලත් තියෙනවා. ඉතින් මේක දෙතුන් දෙනෙක්ටම හොඳට කන්න පුළුවන්. මේ සුපිරිම නාසිය අපි ගෙනාවේ අර්බන් ටේස්ට් එකේ. පාකින් උත් තියෙනවා, නිවි සැනසිල්ලේ කෑම රස විඳින්න පුළුවන්.